ගයිස් ඔයගොල්ලන් කතර් වල ජීවත් වෙන මක්කාවට යන්න ආසාවෙන් ඉන්න එක්කෙනෙක් නම් සවුදි යන්නෙත් නැතුව සත පහක්වත් වියදම් කරන්නෙත් නැතුව ඉන්න තැනම ඉඳගෙන විනාඩි ගානකින් මක්කාවට ගිහිල්ලා කවුබතුල්ලා එක ළඟ ඉඳලා බලලා ඇතුළට ගිහිල්ලා බලලා එන්න පුළුවන් කියලා දන්නවද? මේක තියෙන්නේ සූක් වාකිෆ් එකේ මෙට්‍රෝ ස්ටේෂන් එකෙන් බැස්ස ගමන්ම ඉස්සරහ Beyond the Time කියලා. මෙතන තියෙන සුපිරිම දේ තමයි මේ A Journey Through Time to Makkah. මෙතන සීන් එක මොකද්ද කියනවා නම් මේගොල්ලන්ගේ VR devices වලින් ලොකු ස්ටෝරි එකක් පෙන්නනවා. මක්කාව මොකටද හැදුනේ, කොහොමද හැදුනේ, ඒ වගේම මේ ස්ටෝරි එකේ කවුබතුල්ලා එක ළඟ ඉඳලා බලලා කවුබතුල්ලා එක ඇතුළටත් යන්න චාන්ස් එක හම්බ වෙනවා. මගේ ජීවිතේට මේක අමතක කරන්න බැරි අවස්ථාවක් ගයිස්. මම නිකන් ඒ කතාව ඇතුලේ ජීවත් වුණා වගේ මට තිබ්බේ. ස්ටෝරි එක බලද්දි මටම ගූස් බම්ප්ස් ගයිස්. ඇන්ඩ් විශේෂම කාරණේ තමයි මේක ඕනම රටක ඕනම ආගමක ඕනම ජාතියක ඕනම මනුස්සයෙක්ට ගිහිල්ලා බලන්න පුළුවන් ෆ්‍රී. මේක ඇත්තටම කියනවා නම් පුංචි ඉස්ලාමික් මියුසියම් එකක් ගයිස්. මෙතනට ඔයගොල්ලන් ගියා නම් අනිවාර්යයෙන්ම එන්ජොයි කරලා ගොඩක් දේවල් දැනගෙනත් එනවා. එහෙනම් ඔයගොල්ලන් කතාර වල ඉන්න යාළුවන්ට ෂෙයා කරලා කියන්න වරෙන් ගිහිල්ලා මක්කම කොයි වගේද කියලා බලලා ඒකේ කතාව දැනගෙන එමු කියලා කියන්න.